ඉතින් අද අපි ප්‍රෝග්‍රෑම් එකකට කියන්නේ අද පොඩි රිව් එකකට තමයි යන්න හදන්නේ. ඉතින් මේ කාලයක් බලන් හිටපු ඔන්න හීනයක් අද සැබෑ වුණා ගෙදරටම ආවා. ඔන්න එහෙනම් අපි අන්බොක්ස් කරන්න යන්නේ DJI RS 3 Pro. Yay! ඉතින් DJI RS 3 Pro combo gimbal එක අද ඔන්න ආවා. ඉතින් ගෙදරටම එහෙනම් වැඩි විස්තර නැතුව අපි අන්බොක්ස් කරලා මොනවද ඒකේ තියෙන ෆීචර්ස් බලමු. ඔන්න ඉතින් හිතුවට වැඩිය පෙට්ටිය නම් ගොඩක් බරයි මේ gimbal එක කැමරාව සෙට් වුණා. ඉතින් කොහොම බර වෙයිද මේ උඩ කරපු එක නෙවෙයි දන්නේ ඇතුලේ තියෙන්නේ. ඉතින් ඒ තරමට මේ බරයි මේක. ඉතින් අපි එහෙනම් අන්බොක්ස් කරලා බලමු. තාම මේ කාඩ්බෝඩ් බොක්ස් එකේ පිටින් තියෙන්නේ. රයිට්. එහෙනම් අපක් ගන්න තියෙන්නේ. මෙතන ගලින් තියෙන නේද? Oh no, my god. My Ari baru makeup ini. ඔන්න මේ තියෙනවා අපි පුල බලා සිටි බාණ්ඩේ. එහෙනම් අපි මේ මෙතන තියෙන මේ මුල පාටින් අලුත්ම පැකින් එක ඕපන් කරන්න. My god. Heavy. මේ කාලයක් බලන් හිටපු දෙයක් දෙක ගන්න හිටියේ දෙක ගන්න වෙද්දී තුන රිලීස් කරා කියලා ආරංචි වුණා. ඊට පස්සේ තුන ඔන්න රිලීස් කරගන්න හිටියේ. ඒකෙත් Pro එකේ කොම්බෝ එකම තමයි ගත්තේ. තියෙන හොඳම එක ගත්තේ. ඉතින් ගොඩක් මේක කමර්ෂල් වැඩවලට තමයි යූස් කරන්නේ මේ gimbal එක. කමර්ෂල් ෆිල්මින් ඒ වගේ වැඩවලට තමයි යූස් කරන්නේ මේ gimbal එක. ඒ වුණාට ඉතින් ගත්ත ඉතින් ආසාව. ඉතින් හරි සතුටුයි. ඉතින් ඉතින් බලමු අපි. Cool. මාත් ඉන්නවා ඊට පස්සේ. ආද ඉස්සරහට ගත්තා. හරි බලමු. ඉතින් එහෙනම් බලමු. වෙඩි කතා නැතුව බලමු ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. Right. Oh my god. ඔන්න ඉතින් මේක මේ සයිඩ් එකේ තියෙන gimbal එක. Oh my god. Wow. Oh my god. ඉන්න. මේක ගලලා තියෙන. Right. Oh my god. කියන්නේ මාර ඩීටේල්ස් මාර ෆිනිෂින් එකක් තියෙන්නේ මේ. ඉතින් හැබැයි බරයි වගේ මේක මේ ගොඩක් මේ සිනමා කැමරා වගේ ලොකු කැමරා මේ වලට එන්නේ. ඒ හින්දා පොඩ්ඩක් මේ අර ආම්ස් පොඩ්ඩක් දිගයි. අපි අනිත් කැලේ ටිකක් එක අරන් බලමු මොනවද තියෙන්නේ කියලා. මේ හරියේ තියෙන්නේ මේක මැනුවල්. මම හිතන්නේ මේක මේ තියෙන මැනුවල් සනම්මන එකක තියෙන්නේ. ඊළඟ තියෙනවා කේබල් සෙට් එකක්ම ඇවිල්ලා තියෙනවා. මේ මෙවුවා වෙනම ඉගෙන ගන්න ඕනේ. මේ අහවල් එක කියලා කියන්න දෙන්න මේ හොයන්න බෑ. අපි ඒක ඇටච් කරලා බලමු මොනවද දෙන්නේ කියලා. කේබල් දීලා මේක ඇවිල්ලා මේ ෆෝකස් මෝටර් එක හයි කරන මේ එක රොඩ් එක මේ ලෙන්ස් වලට එන එක. ඔය චූටි ගේජට් තියෙනවා. මේක මේ ලෙන්ස් එකේ ෆෝකස් එකට එන එක. කී නොකී මේ වගේ මේ ඇලන්කි කීයකුත් තියෙනවා. ඒ වගේ පොඩි නට් ගොඩක් තියෙනවා. කෑලි බෑලි ගොඩක් තියෙනවා වගේ මේ. අපි එක සෙට් කරන ගමන් කතා කරමු ඒව ගැන. ඒ වගේ කෑලි බෑලි ගොඩක් තියෙනවා මේ. සමහරව එන්නෙත් නැහැ. මේක මොකද නෑ දන්න. අපි හයි කරන ගමන් බලමු මොකක්ද මේක මං හිතන්නේ මේ පවර් කේබල් එක නේ USB කේබල් එක.
USB-C කේබල් එකක් තියෙන ඕන්න ඊළඟ අදීරට යන්නේ මේ right මෙහෙම කරලා පේනවනේ මේ මෙහෙම කරලා මෙතනින් මේ right මේක මේ පැත්තට ඒක හරිම මේ හරි කම්පැක්ට් විදිහට හදලා තියෙනවා මේ ලේසියට පහසුවට my god මේක දිග අනිත් පැත්තේ තියෙන අපේ පරණ ගෙම්බල් එක. පරණ ගෙම්බල් එක මේ ඒකත් එක්ක කම්පැනි කරලා බලද්දී ඒක වගේ මේ දෙගුණක් විතර right ඒ බල්බ් ටිකක් මේ පැත්තෙන් තියමු අපි මේ මොකද්ද මේ oh my god මේ තියෙන්නේ 2022 DJI focus motor එක අලුතෙන්ම රිලීස් වුණ මේ DJI 3 Pro combo එකට තමයි මේක එන්නේ විශේෂයෙන්ම right oh my god Raven 9 image transmitter එකක් කියන්නේ මේක අපි සෙට් කරලා බලමු ඒ කියන්නේ කැමරාවට රෙකෝඩ් වෙන දේ අපිට ස්මාර්ට් ෆෝන් එකකින් ඒ වගේ වෙන ස්ක්‍රීන් එකකින් බලා ගන්න පුළුවන් කිසිම කේබල් එකක් කනෙක්ෂන් නැතුව වයර්ලස් බලා ගන්න පුළුවන් අපිට මේකේ. ඒවා ප්ලාස්ටික් නෙමෙයි හොඳ මේ මෙටල් හොඳ හાર્ඩ් යූස් කරන්න පුළුවන් විදිහට හදලා තියෙන හරි බරයි. right මේ විදිහට ඇවිල්ලා තියෙනවා ඊළඟට අපිට තියෙනවා අම්මෝ මේකේ තියෙන ගැජට් ගොඩ මේ තියෙන මේ තව මේකට එනවා මේ ස්පෙයා ආම් එකක් හැන්ඩල් එකක් එනවා මේ ගෙම්බල් එක මේ කියන්නේ අප සයිඩ් එකට පල්ලෙහාට අරන් යද්දී මේ හැන්ඩල් එක ගොඩක්ම ප්‍රයෝජනවත් වෙනවා right ස්මාර්ට් ෆෝන් එක ගෙම්බල් එක කනෙක්ට් කරගන්න පුළුවන් මේකේ oh my god මේ විදිහට තියෙන බැටරි එක බැටරි එකක් බලයි ඉතින් ඔබලා බලන්න පුළුවන් බැටරි එක කොච්චර බැටරි charge කරගන්න වෙනවා අපි මේ ටික සේලම මෙව කරලා අපි බැටරි පොඩ්ඩක් charger එක ගහලා ඊළඟට අපි හම්බෙමු මේ charge වුණාට පස්සේ මේ අපි ඔපරේට් කරලා බලමු gimbal එක කොහොමද වැඩ කරන්නේ කියලා මේ විදිහට ඇවිල්ලා තියෙනවා මේක මේ quick release plate එක මේ විදිහට එන්නේ හරිම smooth oh my god මේ මොකක්ද ඒක සෑහෙන බරයි මේක තියෙන tripod එක මේක tripod එක මේක කොම්බෝ එකත් එක්ක එන එක මෙටල් එකක් එන්නේ මේ නෝමල් ගත්තොත් අපිට හම්බෙන්නේ ප්ලාස්ටික් වලින් එකක් කොම්බෝ කිට් එකත් එක්ක එන එක මේ මෙටල් වලින් හදපු එකක් ඇලොයි ඇලුමිනියම් ඇලොයි වගේ බර අඩු ලෝහ වලින් හදපු එකක් තමයි දෙන්නේ ලෝහ you happy oh my god right එහෙනම් අපි බැටරි charge එකට ගහලා හම්බෙමු right එහෙනම් අපි බැටරි charge කරන් ආවා එහෙනම් අපි මේ තියෙන gadget කෑලි ටික කොහොමද set කරලා gimbal එක කියන්නේ ඒකට build කරන්න කොහොමද කියලා බලමු ඉතින් මුලින්ම බැටරි තියෙන බැටරියට මේ tripod එක මේ විදිහට set කරන්න තියෙන්නේ right කියන්නේ පොඩි ඒ කියන්නේ යාන්තම් තද කරපුවා ඒක හොඳට හිරෙලා හිටනවා. ඉතින් අපි මේ විදිහට මේ tripod එක බැටරියට සෙට් කරලා මේක මේ මෙතනට මෙහෙම තියලා මේ තද කරන්න තියෙන්නේ. බලමු මොකද වෙන්නේ කියලා. right. මෙතන මෙහෙම බටන් එක පොඩ්ඩක් press කරගෙන තද කරපුවම මේක හොඳට lock කරලා හිටිනවා. අතට දැනෙන බර කොහොමද? එහෙම ලොකු බරක් දැනෙන අතට හොඳ high එක හිටිනවා.
මේ කැමරා සෙට් වුණාම තාගේ බරයි. ඉතින් මේ DJI RS 3 Pro එකේ කිලෝ 4.5ක් දක්වා දාන්න පුළුවන් මේ බර. ඉතින් මේ RS 3 එකේ නම් කිලෝ 3ක් වගේ දාන්න පුළුවන්. මේකේ 4.5ක් දාන්න පුළුවන් payload එක. right. එහෙනම් අපි gimbal එක balance කරමු කැමරාව set කරලා. පොඩි challenge එකක් තියෙනවා ඉතින්. right. මේ සේරම මේ ලොක් කලා තියන්නේ ඒවා මේ අපිට ඕන විදිහට තියලා ලොක් කරගන්නත් පුළුවන්. මුලින්ම right මේ විදිහට තියලා අපි ඒකට දාගමු quick release plate එක. මම හිතන්නේ මේක තමයි ඒක මේ නට් එක තියෙන්නේ. මේ නට් බට් ගොඩක් තියෙනවා. ඉතුරු වෙන ටික ඉතුරු වෙන ටික එල්ලනවා වගේ. Oh my god. right කැමරා එකට මේ විදිහට සෙට් කරගෙන මම දාන්න තියෙන්නේ මෙතන පොඩි ප්‍රෙස් කරන්න මෙතන කැලක් තියෙනවා. පොඩක් පලවෙනි සැරේ පොඩ්ඩක් ඉතින් අමාරුයි මේ කියන්නේ අත හුරුලා තියෙන අනිත් gimbal එකකින්ද. ඉතින් මේක හරියටම බැලන්ස් කරේ නැත්නම් බැටරි බහිනවා ඒ වගේ පොඩි මේ ෆේලියර් එනවා කියලා තියෙනවා. ඉතින් මේ මම හිතනවා ගොඩක් දුරට බැලන්ස් වෙනවා කියලා හරියටම. ඉතින් මේ එහෙනම් අපි ඔන් කරලා බලමු දැන් මොකද වෙන්නේ කියලා. right ඩිස්ප්ලේ ඔන් කර ඔන් කරලා තියෙනවා. right හරි වීඩියෝ එනවා. right අපි මෙතන මේ පොඩි ඩිස්ප්ලේ එකට ඇවිල්ලා තියෙනවා. මේ මොකක්ද මේක රිමූව් කරමු. ඔයා මොකද්ද කැමල් ලැන්ග්වේජ් එක? ඉංග්‍රීසි ඒක ලැන්ග්වේජ් එක නයි. right එහෙනම් QR කෝඩ් එකක් එනවා. අපි මේ QR කෝඩ් එක දාගන්න ඕන ෆෝන් එකට. device activation completed. okay හරි අපි ඇප් එක දාගත්තා ෆෝන් එකට. දැන් ෆෝන් එකත් එක්ක කනෙක්ට් වුණා. එහෙනම් අපි ඔටෝ ටියුන් දීලා බලමු මොකද වෙන්නේ කියලා බලන්න. ඔටෝ ටියුන් okay කියන්නේ calibration completed කියලා වැටුණා. දැන් බලමු මම අතට අරන් මොකද වෙන්නේ කියලා. right oh my god යකෙත් තමයි ස්මූත් නේ oh my god shut down කියන්නේ මේක තියෙන අලුත්ම ෆීචර් එක තමයි මේ shut down කරපුවාම gimbal එක ඇකිල්ලා මේ විදිහට හිටිනවා. හරිම ලේසි. එතකොට අපිට යන තැනකට ආයි යන්න. ඒ කියන්නේ මේ අන්ලොක් කෙනේ ඒක මේ ෂට් ඩවුන් වුණාට පස්සේ ඒක මූව් වෙන්නේ නැහැ කොහෙවත් නේ. මූව් වෙන්නේ ලොක් වෙනවා. නේවන්නයි මේ විදිහට එල්ල දෙනවා. නේවන්නයි මෙතන අපිට සෙට් කරන්න පුළුවන්. උඩට සෙට් කරන්න පුළුවන්. ඉතින් අපි යට සෙට් කරලා බලමු කොහොමද වෙන්නේ කියලා. කරල ගත්තහම මෙහෙම තමයි එන්නේ. ඉතින් මේකේ කැමරා එක කන්ට්‍රෝල් කරන්න පුළුවන් කිසිම කේබල් එකක් කනෙක්ට් කරන්න නැතුව මේ gimbal එකට. ඉතින් ඒ වගේ මේ Bluetooth ෆන්ක්ෂන් එක තියෙනවා. ඒ වගේ ෆීචර්ස් ගොඩක් තියෙනවා මේකේ. අපි එහෙනම් එළියට ගිහිල්ලා මේක යූස් කරන ගමන් කතා කරමු මොනවද මේකෙන් වෙන්නේ කියලා. අලුත් ෆීචර්ස් මොනවද කොහොමද වැඩ කරන්නේ කියලා අපි එළියට ගිහිල්ලා කතා කරමු. අපි ආවා දුර කතර ගෙවාගෙන gimbal එක ටෙස්ට් කරලා බලන්න. එහෙනම් ඉතින් gimbal එක ආයෙ සෙට් කරලා ගමු මොනවද මේකේ තියෙන තව ෆීචර්ස් අපි කතා නොකරු පැති.
කම්පැටිබිලිටි එක මොන වගේද කියලා බලමු එහෙනම්. ඔව් අපි බලමු කොහොමද low angle එකේ අපිට මේ විදිහට zoom in zoom out කරගන්න පුළුවන්. ඒ කියන්නේ gimbal එක move වෙන ගමන්ම zoom out zoom in කරන්න පුළුවන්. මේ අපිට මේ display එක වෙනවා මෙතන slow සාමාන්‍යයෙන් mid එක fast එක අපි fast එකේ දාලා කොහොමද gimbal එකේ මොකද කියන්නේ ස්මූත් ගතිය කොහොමද කියලා බලන්න අපි එහෙනම් අපි නළුවා පොඩ්ඩක් දුවලා බලමු. normal එක දුවන්නද? ටික හයියෙන් දුවමු. දුවන්නද? right. මීටර් 100 දුවලා වගේ දුවන්නද? මේක selfie mode එකට මාරු කරගන්නත් පුළුවන්. හරිම ලේසියෙන්. ඉතින් පොඩ්ඩක් බරයි අත් දෙකෙන් වගේ අල්ල ගන්න ඕනේ. ඉතින් මෙහෙම selfie mode එකට දාලා ගන්නත් පුළුවන්. ඒ වගේ features ගොඩක් තියෙනවා. එහෙනම් ඉතින් 10000ක් ගන්න ඇති කියලා හිතනවා අපේ මේ අලුත් gimbal එක ගැන. ඉතින් මේක ඔයාලත් එක්ක share කරගත්තේ විශේෂයෙන්ම gimbal එකක් ගන්න ඉන්න කට්ටියට නැත්නම් අපේ gimbal එක ගැන දැක්කහම කියන්නේ තොරතුරු දැනගන්න ආස කට්ටිය වෙනුවෙන් තමයි අපි මේ ප්‍රෝග්‍රෑම් එක කරේ. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව වැඩත් එක්ක හම්බෙමු. එහෙනම් හැමෝම සතුටින් පරිස්සමින් ඉඳලා එහෙනම් ආයෙ හම්බෙමු. sayonara.